Hi guys, welcome to back Beyonce Fancy Shop. ඉතින් මම අද ආවේ අපි ගාව තියෙන කොලජන් වර්ග මොනවද කියලා ඔයාලට පෙන්නන්න. මෙන්න මේක ෆයිබර් කොලජන් එක. හැමෝම දන්නවා මේක මොකද්ද කියන්න. මේක කෙට්ටු වෙන්න වගේම සුදු වෙන්නත් යූස් කරනවා. මේකේ ග්ලූටතයෝන් අඩංගු වෙනවා. ඒ වල තමයි සුදු වෙන්නේ. එතකොට මේක වෙන්නේ රුපියල් 5500ක් විතරයි. ඊළඟට හැමෝම දන්න ග්ලූටා කොලජන් එක. මේක වෙන්නේ රුපියල් 4900යි. මේක මාකට් එකේ 5000ට වඩා වැඩියෙන් තියෙ 5500ට වඩා වැඩියෙන් තියෙනවා මට මම දන්න විදියට. අපි ගාව වෙන්නේ රුපියල් 4900ක් විතරයි. මේකෙන් කරන්නේ සුදු වෙන්නයි කෙට්ටු වෙන්නයි දෙකම. මේ හැම එකකම ග්ලූටතයෝන් අඩංගුයි. ග්ලූටතයෝන් වලින් තමයි විශේෂයෙන්ම සම් සුදු කරන්නේ. සුදු කියන්නේ සුදු. ඊළඟට ජෙලි කොලජන් එක. මේක අපිට ජූස් එක වගේ හදන්න නෙමෙයි තියෙන්නේ. මේක ජෙලි එකක් තියෙන්නේ. ඒක උදේට රැට කන්න තමයි තියෙන්නේ. මේකත් වෙන්නේ රුපියල් 5900ක් විතරයි. මේකත් සුදු වෙන්නයි කෙට්ටු වෙන්නයි තමයි අපි යූස් කරන්නේ. ඊළඟට තියෙනවා ජෙලි මිකෝ කොලජන් එක. මේක ස්ට්‍රෝබෙරි ෆ්ලේවර් එකක් තියෙන්නේ. මේකත් අර වගේම තමයි කන්න තියෙන්නේ, ජූස් එක නෙමෙයි. මේකත් වෙන්නේ රුපියල් 5900ක් විතරයි. සුදු වෙන්න පැහැපත් වෙන්න තමයි මේක යූස් කරන්නේ. ඊළඟට මම පෙන්වන්න හදන්නේ අර මං දැන් ඉස්සෙල්ලා පෙන්නපු කොලජන් එක යූස් කරන අනිත් කොලජන් ටික මොනවාද කියලා. මේ ඔය විතරක් නෙමෙයි, ඉස්සෙල්ලා පෙන්නපු ඒවත් එක්ක යූස් කරන ඒවා තමයි මේ තියෙන්නේ. මේක විටමින් C එක. අර පෙන්නපු ඒවත් එක්ක තමයි යූස් කරන්නේ. මේක සැෂේ පැකට් 15ක් තියෙනවා. මෙතන 15ක් කියලා ගහලා තියෙනවා. මේ 15 යූස් කරන්නේ සතියට දෙකයි. අරව බොන අතර වාර සතියට දෙකක් තමයි මේක යූස් කරන්නේ. එතකොට මේකත් ඒ වගේ. මේකෙත් තියෙන ග්ලූටා කොලජන් එක. මේකේ තියෙන සැෂේ පැකට් 15යි. සතියට දවස් දෙකක් තමයි මේකත් යූස් කරන්නේ. අර කොලජන් එක යූස් කරන ගමන්. මේකත් ඒ වගේම විටමින් C milligram C 1000. මේකත් යූස් කරන්න තියෙන්නේ අර කොලජන් යූස් කරන ගමන්මයි සතියට දවස් දෙකයි. එතකොට මේක ග්ලූටා බෙරි. මේකත් යූස් කරන්න තියෙන්නේ සතියට දවස් දෙකයි. අරව යූස් කරන ගමන් මේව යූස් කරාම ෆාස්ටින් ඔයාලට ඉක්මනට ප්‍රතිඵල ගන්න පුළුවන්. අනිවාර්යයෙන්ම අරව යූස් කරනවා නම් මේන් එකකුත් ගන්න. සමහර අය ඉන්න වරක විතරක් යූස් කරන ඒ කිසි ප්‍රශ්නයක් නෑ. ඉක්මන් ප්‍රතිඵල ගන්න පුළුවන්. මෙන්න මේ හතරෙන් එකක් යූස් කරොත් අරවත් එක්කම. එහෙනම් ඊළඟ වීඩියෝ එකකින් හම්බෙමු. ගිහින් එන්නම් යාළුවනේ. බයි බයි. BNC Fancy Shop.